අයිබෝවන් Live on Purpose YouTube නාලිකාවට ඔබ සැම සාදරයෙන් පිළිගන්නවා. Live on Purpose YouTube නාලිකාවේ ප්‍රධානතම අරමුණ තමයි ව්‍යාපාරයක් සාර්ථක කර ගැනීමට මනෝවිද්‍යාව භාවිත කරන්නේ කොහොමද කියන කරුණ සාකච්ඡා කිරීම. මෙම Live on Purpose YouTube නාලිකාව වැදගත් වෙන්නේ කාටද? ප්‍රධාන වශයෙන්ම ඔබ ව්‍යාපාරයක් ආරම්භ කිරීමට බලාපොරොත්තුවක් තියෙන පුද්ගලයෙක් නම් ඔබට මේ වැදගත් වෙනවා. එහෙමත් නැත්නම් ඔබ ව්‍යාපාරයක් කරලා අසාර්ථක වුණු පුද්ගලයෙක් නම් මෙම YouTube නාලිකාවේ සාකච්ඡා වන කරුණු ඔබට වැදගත් වේවි. එහෙමත් නැත්නම් දැනටමත් ඔබට ව්‍යාපාරයක් තියෙනවා ඒ වඩාත් දියුණු මට්ටමකට ගෙන යාමට ඔබ උනන්දු වෙන පුද්ගලයෙක් නම් ඔබටත් මේ වැදගත් වෙනවා. පසුගිය වීඩියෝ වල අපි කතා කරා කොහොමද අපි මේ සාකච්ඡාව කරගෙන යන්නේ කියලා. අපි මුලින්ම ආරම්භ කරන්නේ cognitive distortions ගැන කතා කරන්න. මොකක්ද මේ cognitive distortions කියලා කියන්නේ? මනසට ඇතිවෙන හෝ සිතුවිලි වලට ඇති කරන ඍණාත්මක කරුණු 15ක් තියෙනවා. බාහිර කරුණු 15ක් තියෙනවා. අපි මුලින්ම මේ ගැන සාකච්ඡා කරනවා. මේ cognitive distortions එමත් නැත්නම් අපගේ මනසට අපි හිතන විදිහට බලපෑම් කරන ඍණාත්මක කරුණු 15 අපි කොහොමද ධනාත්මක පැත්තට නැත්නම් ධනාත්මක දිශාවට යොමු කරන්න කියන කාරණයක් අපි මේකෙදි කතා කරනවා. සාර්ථක ව්‍යාපාරයක් කරගෙන යාමට නිරවුල් මනසක් අත්‍යවශ්‍යයි. ඒ නිසා අපි දැනට කතා කරලා තිනවා cognitive distortions, filtering, එමත් නැත්නම් මනසට පෙරීමක් තුලින් ඍණාත්මක සිතුවිලි ගලා එීම. ඊට පස්සේ අපි කතා කරා catastrophizing, එහෙම නැත්නම් හැම සිදුවීමකම ඍණාත්මක පැත්ත ගැන පමණක් වැඩිපුර සිතා කටයුතු කිරීම සහ over generalization. ඒ කියන්නේ එක් ඍණාත්මක අත්දැකීමක් නිසා සියලුම දේ පිළිබඳව ඍණාත්මකව සිතීමට පෙළඹීම. අද අපි කතා කරන්නේ තවත් cognitive distortions එකක්. එහෙම නැත්නම් මනසට ඇති කරන ඍණාත්මක බලපෑමක්. ඒක තමයි control fallacies. හරි. මොකක්ද මේ control fallacies කියලා කියන්නේ? මේ සරලව මම පැහැදිලි කරන්නම් මේ විදිහට. ඔබ ඊ타මාත්ම දැඩි විදිහට විශ්වාස කරනවා නම් බලය සම්බන්ධයෙන්, එහෙම නැත්නම් වගකීම සම්බන්ධයෙන් කොපමණ බලයක් ඔබ සතු තිබෙනවාද කියන්නේ ඔබගේ ජීවිතය තුළ. මේක තමයි control fallacies. මේ ආකාර දෙකක් තියෙනවා. එකක් තියෙනවා යම් පුද්ගලෙක් විශ්වාස කරනවා නම් අනුන්ගේ යහපත රඳා පවතින්නේ ඔබගේ වගකීම හෝ එහෙම නැත්නම් ඔබගේ මත පමණක්ම කියලා. ඒකට කියන්නේ internal control fallacies කියලා. එහෙම නැත්නම් ඔබ තුලින්ම ඇතිවන අතිශය වගකීම් සහිත බලයක් පිළිබඳව සිතුවිල්ල. අනිත් ප්‍රධාන කාරණේ තමයි external control fallacy එක. ඒ කියන්නේ ඔබ සතුව කිසිම බලයක් හෝ වගකීමක් නැති බවට ඔබට දැනෙන හැඟීම. මේ කරුණු දෙකම ඇයි cognitive distortions වලට අයිති වෙන්නේ? හේතුව මේක අතිශය අපහසු තත්ත්වයක් ඔබට. අපි සරල උදාහරණ මගින් මේ පැහැදිලි කරන්නේ වෙනදා වගේම. එතකොට ඔබට වැටහෙවි මොකක්ද මේ කියලා කියන්නේ කියන එක. මෙම internal සහ external control fallacy කියන්නේ සීමාවන් තොර වුණු සිතුවිලි. මේ ඔබට දැනගෙන සිටියත් ඔබට පුළුවන් මේ සිතුවිලි වලට challenge කරන්න. එහෙම නැත්නම් අභියෝග කරන්න. එහෙම නැත්නම් reframe කරන්න. මේක මම පැහැදිලි කරා කොහොමද අපි කරන්නේ කියන එක. මම අදත් පැහැදිලි කරන්නම් මේක කොහොමද කරන්න කියන එක. සමහර සිතුවිලි තියෙනවා අපිට සිතුවිලි එන එක නවත්ත ගන්න අමාරුයි. අපිට හිතෙනවා, අපිට දැනෙනවා. නමුත් අපිට පුළුවන් ඒක වෙනස් විදිහකට පුරුදු කරන්න මනස අපි හිතන විදිහ. මේක තමයි reframing කියලා කියන්නේ. මම දැන් සරල උදාහරණ වලින් මේ control fallacy එක පැහැදිලි කරන්නම්. ඔබ හිතන්න ඔබගේ මිතුරෙක් ඉන්නවා අසතුටින්. ඒ වගේ වෙලාවක ඔබ අහන්නේ නැහැ යාළුවගෙන්, ඔබ මිතුරගෙන් හේතුව මොකද මෙහෙම ඉන්නේ කියන එක. ඔබට හිතෙනවා නම් ඔබ නිසා ඔහු යම් කිසි ආකාරයක අපහසුතාවයකින් ඉන්නවා කියන එක. මේකට කියන්නේ internal control fallacy කියලා. ඒ කියන්නේ මේ තීරණය අරගෙන තියෙන කිසිම දෙයක් ඔබ නොදැන ඔබමයි තීරණය කරලා තියෙන්නේ මේ මිතුරා මෙහෙම ඉන්නේ මම නිසා කියන එක. ඔය සමහර වෙලාවට අපි සරලව කියන්නේ අනුන්ගේ ප්‍රශ්න අපේ කරගන්නවා කියන එක. අන්න ඒ වගේ තත්වයක්. තවත් උදාහරණයක් කියන්නම්කෝ මම. අපි සමහර වෙලාවට අපි රාත්‍රී අපි හිතමුකෝ පවුලේ ඔක්කොම එකට කෑම කන වෙලාවක වෙනදට වැඩිය නිශ්ශබ්දයි. පරිසරයේ කිසිම කෙනෙක් එක කතා කරන්නේ නැහැ. ඔබට මේ වෙලාවකදී දැනෙන්න පුළුවන්, හැඟෙන්න පුළුවන් මේ මම නිසා මොකක් හරි ප්‍රශ්නයක් වුණාද කියන එක. නමුත් ඒකට සාක්ෂි සාධක මුකුත්ම නැතුව තමයි ඔබට මේ දේ හිතෙන්නේ. මේ තමයි internal control fallacy එකක්. සමහර පුද්ගලයෝ ඉන්නවා ඒගොල්ලෝ හිතනවා ඒගොල්ලෝ නැත්තම් මේ ආයතනය
පවත්වාගෙන යන්න බෑ වගේ. ඒ නිසා Tamanට අයිති වැඩ කොටසක් කරලා ඕනවටත් වැඩි කරනවා. මොකද ඔහුට හිතෙනවා මේ ආයතනයේ ඉතාමත්ම වගකීමක් තියෙන පුද්ගලෙක් මම මේ දේ කරේ නැත්තම් මේ ආයතනේ බිඳ වැටේ කියන එක. නමුත් මේක ඔහුගේ මනසට කොතරම් විදිහට බලපාලා තියෙනවද කියනවා නම් මේ தত্ত্বය ඔහු දන්නේ නැහැ. ඔහුටම ප්‍රශ්නයක් වෙනවා කියන දවසක. දැන් අපි උදාහරණ කීපයක් ගමු external control policy සම්බන්ධයෙන්. අපි හිතමු මුදල් පාලනයේදී එහෙම නැත්නම් මුදල් ඉතිරි කිරීමේදී සමහර පුද්ගලයෝ ඉන්නවා. එයා ඒ තරම් මේක වගකීමක් විදිහට බාර ගන්න නැහැ. හම්බෙන්න හැම මුදලක්ම වියදම් කරන්න තමයි කල්පනා කරන්නේ. නමුත් මොකද ඒකට තව හේතුවක් තියෙනවා. ඒ පුද්ගලයාට හිතෙනවා මේ ඉදිරි කරාට වැඩක් නැහැ. මේවා පාලනය වෙන බාහිර දේවල් තියෙනවා. බාහිර ආර්ථික යම් කරුණු. නමුත් මගේ පාලනයෙන් එපිට මට වගකීමක් නැහැ ගැන මට වගවීමක් නැහැ. මගේ පාලනයෙන් එළිය තියෙන මේ කටයුතු සියල්ල කියන එක. මේ හැඟීම ඇත්තටම external control policy එකට මේ පුද්ගලයා ගොදුරු වෙලා නිසා තමයි මේක මේ විදිහට හිතෙන්නේ. තවත් උදාහරණයක් දෙන්න මේ විදිහට. ඔබ කාර්යාලයේ වැඩ කරනකොට ඔබගේ ප්‍රධානියා යම්කිසි කාරණයක් නේද ඔබ කාරණේ දන්නේ ඉන්නේ හොඳ මූඩ් එක නෙමෙයි. ඒ කියන්නේ හොඳ මානසික තත්ත්වයක නෙමෙයි ප්‍රසන්න ගතියක් පේන්න නැහැ මුහුණේ. ඔබට හිතෙන්න පුළුවන් ඒ නිසා ඔබගේ සියලුම දෛනික කටයුතු අසාර්ථක වෙනවා. මේ පුද්ගලයාගේ හැසිරීම නිසා. ඒ කියන්නේ ඔබට හිතෙන්නේ වෙනත් පුද්ගලයෙක්ගේ බලපෑම නිසා ඔබට අද මේ දවස හොඳ නැති වුණා කියන කාරණය. තවත් ඉතාමත්ම සමීප ඔබ කවුරුත් එක දන්නවා ඇති සමහර පුද්ගලයෝ ඉන්නවා. ඒගොල්ලෝ කියනවා සමහර වෙලාවට මම ඉපදුනේම අවාසනාවන්තයෙක් විදියට. ඒ නිසා කිසිම දිනක මට සතුටින් ඉන්න බෑ. මම කරන කිසි දෙයක් හරියන්නේ නැහැ. මේ ඔක්කොම එයා දන්නේ, ඒ පුද්ගලයා දන්නේ නැහැ මේක external control policy කියන cognitive distortion එකට මෙයා ගොදුරු වෙනවා කියලා කාරණය මේ පුද්ගලයා දන්නේ නැහැ. මේ external control policy එහෙම නැත්නම් internal control policy මේ දෙකම cognitive distortions. මේකේ තියෙන බරපතලකම තමයි මේ විදිහට හිතන එකට යමක් කළේ නැත්නම් මේක පුරුද්දක් වෙනවා. මොකක් හරි මනසට ඇති කරන පුරුද්ද ඉන්පස්සේ ඒක ඍණාත්මකයි. දැන් ධනාත්මක නැහැනේ. ඒ නිසා මේ පුද්ගලයාට යම් දවසකදී මේක තා ගැඹුරු තත්වයකට ගියොත් මානසික ආතතිය, ඒ කියන්නේ අපිට anxiety, depression, මේ වගේ මානසික ව්‍යාකූල තත්ත්වයට පත් වෙන්න ඇති හැකියාව වැඩි. දැන් අපි බලමු කොහොමද මේ control policy කියන cognitive distortions එකට මේ බලය නැත්නම් මේ වගකීම් සහිත හැඟීම බාහිර හෝ අභ්‍යන්තර බලපෑම පිළිබඳව අපේ සිතුවිල්ලට challenge කරන්න කියලා. එහෙම නැත්නම් reframe කරන්න කියලා. මොකද මේක ඉතාමත් වැදගත්. මේ පුරුද්ද ඔබ ඇති කරගත යුතුයි. අපි පළවෙනි උදාහරණයක් ගමු. අපි මිතුරාගේ ප්‍රශ්නේ. මිතුරා ඉන්නව මොකක් හරි ප්‍රශ්නයක. ඔබ ප්‍රශ්නේ දන්නෙත් නැහැ. ඔබ හිතනවා මේ ඔබ නිසායි මේ පුද්ගලයා මේ විදිහට ඉන්නේ කියන කාරණේ. සරලවම කියන්න තියෙන්නේ මේ කාරණේ අහන්න පුළුවන්. සමහර වෙලාවට මේ මිතුරාගේ පවුලේ ප්‍රශ්නයක් වෙන්නත් පුළුවන් මේ විදිහට මොහු හැසිරෙන්නේ. එතනදිත් තියෙන කරුණු දෙකක්. සමහර මිතුරන් ඉන්නවා අනවශ්‍ය විදිහට ඒ ප්‍රශ්නේ විසඳන්න මැදිහත් වෙනවා. නමුත් ඔබ ඔබගේ සීමාව දැනගත යුතුයි. මොකද එහෙම නැත්නම් යම් තැනකදී යම් කිසි ආකාරයකදී ඒක මිතුරාට කරදරයක් වෙන්න පුළුවන් ඔබගේ උදව්ව. ඒ නිසා මේ කරුණේදී ඔබ ඉන්නේ නිවැරදි තක්සේරුවකද කියන එක, ඔබගේ බලය බාහිර හෝ අභ්‍යන්තර බලය සම්බන්ධයෙන් ඔබ ඉන්නේ නිවැරදි තක්සේරුවකද කියන කරුණ ඔබ ගැඹුරින් සිතා බැලිය යුතුයි. දැන් අපි බලමු කොහොමද මේ control policy කියන එක අපි ව්‍යාපාරයක් කරගෙන යනකොට වැදගත් වෙන්නේ කියලා. අපි හිතමු ඔබට වෙළඳසැලක් තියෙනවා. දවසක එනවා වෙළඳ නියෝජිතයෙක් මොකක් හරි භාණ්ඩයක් ඔබගේ වෙළඳසැලට විකුණන්න. අපි හිතමු එය අලුත් නිෂ්පාදනයක් ඉතා ඉහළ වට්ටමක් දෙනවා ඔබට. මේ භාණ්ඩය ඔබට මිලදී ගැනීමට ඔහු පොළඹවනවා. මෙතනදී එනවා මේ කරුණු දෙකම සාකච්ඡා කරන්න පුළුවන්. internal control policy එකත් external control policy එකත්. ඔබට හිතෙනවා නම් එකවරම ඔබට ලාභය වැඩි, ඒ නිසා මම මේ ගත යුතුයි කියලා, ඒක internal control policy එක. ඔබට කිසිම තර්කයක් නැහැ. ඔබ මේ භාණ්ඩය ගන්නවා.
ඒ වගේම ඔබට හිතෙනවා නම් මේ භාණ්ඩය අලුත් නිෂ්පාදනයක්. නමුත් මේ හා සමානව තව නිෂ්පාදනයක් තියෙනවා. ඒක ඉතාමත් ජනප්‍රියයි. හැබැයි ලාභය අඩුයි. ඒ නිසා ඒකත් එක්ක තරම් කරන්න බැරි වෙයි. ඒ නිසා මේ මම භාණ්ඩය ගන්න නැහැ කියලා ඒක ඇවිල්ලා external control policy එක. මේ කාරණේදී ඔබ මේ සිතුවිලි වලට internal control policy, external control policy වලට ඔබ challenge කරන්න. එහෙම නැත්නම් අභියෝග කරන්නේ හෝ reframe කරන්නේ. වෙනත් විදිහකට මේක ගැඹුරින් සිතා බලන්නේ කොහොමද? මුලින්ම සිතන්න ඔබගේ ආර්ථික මට්ටම. ඊපස්සේ ඔබට මේ අලුත් නිෂ්පාදනයේ අරගෙන කාටද අඳුන්ලා දෙන්න පුළුවන්. සමහරට ඔබට හිතෙන්න පුළුවන් හරි මම කියන දේ විශ්වාස කරන පාරිභෝගිකයන් කොටසක් මං ගාව ඉන්නවා. ඒ අය මම කියන දේ පිළිගන්නවා. ඒ නිසා අපි හිතමුකෝ ඒක උදාහරණයක් විදිහට 10 දෙනෙක් කියලා. ඒ නිසා මම මේ 10ක් ගන්නවා මේ බාන්න. ඊපස්සේ විශ්වාස කරනවා ඔබ නැවත මේ පාරිභෝගිකයන් ඔබ පිළිබඳව විශ්වාස කරලා තමයි මේ භාණ්ඩය ගන්නෙ. ඒ නිසා ඔබ ඔවුන්ට දෙන සහතිකයක්. ඒ සහතිකය වෙනුවට ඔබට ලැබෙනවා විශාල වට්ටමක්. ඒක තමයි ප්‍රතිලාභය. ඒක තමයි ව්‍යාපාරය. බිස්නස් එක. නමුත් පාරිභෝගික විශ්වාසය කියන එක හුඟක් වටිනවා. මේක ඔබ ඉතාමත් ගැඹුරින් කල්පනා කරලා හොඳ තක්සේරුවක ඉන්න ඕන. පාරිභෝගිකය ඔබ විශ්වාසය තියාගන්නත් ඕන. ඔබේ ලාභය පවත්වාගෙන යන්නත් ඕන. මේ සියලු කරුණු සලකා බලලා ඔබට තීරණය කරන්න පුළුවන් මේ භාණ්ඩය මිලදී ගන්නවද නැද්ද කොපමණ ප්‍රමාණයක් දෙන කරුණ. හොඳයි. අද අපි කතා කරේ control policy කියන cognitive distortions එක. ඊළඟ වීඩියෝවේදී නැවතත් තවත් cognitive distortion එකක් අපි කතා කරනවා. එහෙම නැත්නම් මනසට අපේ සිතුවිලි වලට ඇති කරන ඍණාත්මක බලපෑමක් ගැන. Live on Purpose YouTube නාලිකාව subscribe කරන්න කියලා ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. like එකක් තමන්න, comment එකක් දෙන්න. ඊළඟ වීඩියෝවේදී නැවත හමු වෙමු. බොහොම ස්තුතියි.